යන යන හැමතැනම මගේ පස්සෙන් එන්න එපා ඕයි නංගි. තමුසෙත් එක්ක යද්දි මට කෙල්ලෙක්වත් සෙට් වෙන්නේ නැහැ. ආ ඇත්තම තමුසෙට කෙල්ලෝ තමයි. ඉන්නකො මං අම්මට සේන විස්තරේ කියන්න. යයි යයි තමයි. එනවා යන්න තවත් වාතයක් නම් පරක්කු වෙනවා. කොහොමද මේ කිව්වේ එලව ගන්නේ? Oh no! හරි දෙන්නම් වැඩේ අද. ඒ නංගි මේ පට්ට තිබහයි නේද ඔය? අර කඩෙන් බීම එකක් අරන් එනවකෝ. මල වදයක් නොවි තමුසේ. ආහා සල්ලි දෙනවකෝ මං ගිහින් අරගෙන එන්න. ඇයි මගේ පර්ස් එකෙන් හොරෙන් උස්සපුවා නැද්ද? අනේ මේ තමුසේගේ පර්ස් එකෙන් සල්ලි උස්සන්න මට වැඩේමයි. ආ මගුල. උගේ නම් මොකක්ම හරි හොරයක් තියෙනවා. තමුසේ මාව දාලා යන්න නේද හැදුවේ? ඉන්නකෝ මං අම්මට කියන එක කියනවා. අයියෝ තමුසේ නම් මහ වාතයක් නංගි..